පොලිසිය බැහැලා තියෙන හැම පැත්තෙම. දුලාලි. ඔව් බං ඔව්. හරි හරි මං තියන්නම් එහෙනම් බං සුද්දා හරි හරි. ඔව් මොකෝ බං සද්දේ වරෙන් මේ. දුලාලි දුලාලි. මං බඩු ඉවරයි. අපි බඩු ටික ඔක්කොම ඉවරයි නේ. බඩු ටිකක් ගන්න පුළුවන් නේ අලුතෙන්. බඩු ටිකක් නම් ගන්න පුළුවන් බං. හැමතැනම පොලිසිය බැහැලා තියෙන්නේ. හරි අවුලක් නෑ මොකක් හරි ෂේප් එකක් දාගෙන පන්න ගන්න. තව පැයකින් විතර දොළ ගා තියෙන මේ කුඹුක් ගහේ පල්ලට වරෙන්කෝ බං. මං බඩු ටික දෙන්නම් එතනින්. එහෙනම් මුදලාලි මං අතන කැලේ පාරෙන් එන්නම්. කැලේ පාර වරෙන් පොලිසිය හැමතැනම බැහැලා ඉන්නේ පරිස්සමෙන් වරෙන් හොඳේ. හරි මුදලාලි හරි. මම එන ෂේප් එක මට පොඩ්ඩක් කෝල් එකක් ගහන්න. ආ මං කෝල් එකක් ගහන්න මං මෙතනින් පිටත් වෙන උඹට කෝල් එකක් ගහන්න. හරි මුදලාලි නෑ යනවා දැන්. හරි පලයන්. ඔය දාර ඩයලොග් එකේ බඩු ටික ගස් ටිකත් එක්ක අහුවෙච්ච එකයි. මේ බඩ ගත්ත බං අන්න බඩු ටික දැන් අපේ ගෙදර තියෙනවා. ඒ වැඩේ නම් හරියන්නේ නෑ. අද නම් මොකක් කරේ නඩුවක් පත්තු කර ගන්න ඕන. මේ ලොක්කා තාම නැහැ ඉතින්. මේ පක්කට හැමදාම කියන මූ හැමදාම පරක්කු වෙලා ඉන්නේ මේ සෙල්ලම් වැඩේ මේවා. කිව්වට නෑ මූ හැමදාම පරක්කු වෙලා ඉන්නේ මේ පක්කේ. බලහන් කෝල් එකකුත් එනවා. මේ යටි බඩවල් තේරෙන්නෙත් නැහැ මේ දැරියවා. ඔව් ඔව් මුදලාලි මුදලාලි. උඹ කොහෙද බං ඉන්නේ? හරි හරි මුදලාලි එනවා මේ එනවා එනවා. ඉක්මනට වරෙන් මෙහාට. ආ වරෙන් වරෙන්. මුන්ගේ බඩු විකුණන්නත් ඕන නිකන් වික්කන්නත් ඕන අනිත් දැන් පරක් නම් පස්සේ. මේ පකේ. මුදලාලි මුදලාලි ආවා. පක්ක දූරුව මෙච්චර කරේ උඹ. මේ එහෙම කතා කරන්නේ හරි එහෙම පොලිසිය බැහැලා හැමතැනම. උඹ සෙල්ලම් නත් නෝ. වැඩවල් මුන්ගේ විකුණන්නත් ඕන. දැන් ඉඳා මේක අරන් පලයන් හොඳ පරිස්සමෙන් අරන් පලයන්. මූට 5000ක් දෙන්නත් කියලා මට දෙන්නෙත් දන්නෙත් නෑ. ගෝතපාරුව කඩා වැටුනොත් ඉවරයි. ලොකෝ ඔන්න කාලා කන්න. බඩු එකක් ගෙනියන්න ආවේ ඇඟට හරි අමාරුයි ඔයි. මොකද්ද? කොත බඩු? ලොකු අයියේ. බඩුත් ඔහෙට බලලා තෝ දැන් ඉස්සෙල්ලා ගන්න මං කලින් 5000ත් එක දෙන්නම් ඔහෙට. හෙට දෙන්නම්. හෙට අද එහෙනම් පලයන් පලයන් යන්න. ලොකු අයියේ. පලයන් යන්න කිව්වම මෙන්න මේ වැඩේ කරගන්න දීලා එනවා මෙතන. වදින්න හදන. තෝ හිටපන්. පොත ලොක්කට කොරන්න මම. ඈ කොරයි මට. ඔව් හිටපන්. මං කොරන්න පුත. ගෙට ගන්න ගෙට ගන්න ඉක්මන් කරපන් මේ පාඩ බල්ලෝ ඇවිල්ලා මෙතන බඩු දුන්නා. වැඩේ කරගන්න වෙන්නෙත් නෑ. මොකට දෙන්නේ? මොනවද යන්නේ අරුන් ටික? තව තියෙනවා පැකට්. මේ පාර ආ ලොකු මල්ලි. මොකෝ මොකෝ හුකු හුකු බල්ලෝ හුකු මල්ලි කතා මටත් බඩු පොඩ්ඩක් නම් ඕන. බඩු බඩු දෙන සල්ලි තියා. උඹලා මෙතන හැමදාම ඒ ලොකු මල්ලි එහෙම නෙමෙයි. මුදලාලි මගේ බෝක්ක හොඳේ. එහෙල එහෙම හිතන්නේ. මුදලාලි බොක්ක කරනවා දැන් මේ ටිකේම කැරකෙනවා මගේ බෝක්කනේ. හරි හරි සල්ලි බං සල්ලි මම දෙන්නම්. මුදලාලිට මේ ටිකේ පොඩි දෙනා ඉන්නවා හැමතිස්සෙම. උඹලාට සල්ලි වලට නැතුව දෙන්නේ නෑ බඩු. මුදලාලි බොක්ක නෑ කොළ බොක්ක කරන් දෙන්නේ. මොන ඔය තියාගෙන ලොකු මල්ලි උඹ එහෙම ලොකු මල්ලි උඹ එහෙම ගන්න එපා හොඳේ. ලොකු මල්ලි එහෙම ගන්න එපා බං. ගොට්ටක් දෙකක් අපිට දීපල් හදලා. බඩුත් අඩුයි පොඩි. පැනගත්ත බං අන්න බඩු ටික දැන් අපේ ගෙදර තියෙනවා. ඒ වැඩේ නම් හරියන්නේ නෑ. අද නම් මොකක් කරේ නඩුවක් පත්තු කර ගන්න ඕන. ඔය පොඩි ඔට්ටුවක් දෙන්න තියෙන මොකෝ බං? මොකද්ද? අර එහා පැත්තේ දොළ දොළ තියෙන්නේ. ඔව් දොළ එහා පැත්තේ අට්ටික්කේ තියෙනවා. ඔව් අට්ටික්කේ එහා පැත්තේ ලොක්කා. මට මතක කියාපන්කෝ බං. ලොක්කා කවික්කු විකුණනවා හත්තලාමේ. අද ඔය රාජන් මහත්තයෝ අපි ෆේමස් නේ ඉස්සරහ හරි. ඔහෙලට ඕකෙන් ගියොත් නම් අල්ලන්න හම්බ වෙන්නේ නෑ. ඕක ලන්දම් මැද දාලා හිටන් ඉනින් තාලේ පයින් යන්න. කකුල මැදින් යන්න. ඔබ ඇත්තනේ ඔය කියන්නේ? හැබැයි සර් ඔට්ටුව දුන්නයි කියලා මම ඒ කියලා කියන්න එපා. ඔහොල ඒ වගේ හරි හරි බං හරි හරි. මට ගහවි. නෑ නෑ උඹ යමන්කෝ අපිත් එක්ක අපිට පෙන්නපන්කෝ පාර. මට ගොට්ටක් දෙනවයි. ගොට්ට ගොට්ට නෙවෙයි යමන්කෝ. ගොට්ට බැරි නම් උඹට ප්ලෑන් එකම දෙන්න. මෙන්න මෙහෙ යමන්. රාජන් මහත්තයෝ එන්න කොහෙන්ද? අද ඔය මොකක් හරි නඩුවක් පත්තු කර ගන්න ඕන. ප්‍රමෝෂන් එක. ලොකු මල්ලි මට පොඩි ගේම කලින් ගොට්ටක් දෙන්න. ගොට්ටක් දෙන්න. කරන්න කියලා. පොඩි කෑල්ලක් හරි නම් අද ඕන. පොඩි කෑල්ල ලක්වා දෙන්න නෙමෙයි මේ උදේ පාන්දර 9 ඉඳන් ටක් ගාලා ඉවර කරලා යන් අපි. මට ටිකක් බොන්න හිතෙනවා. ඉවර කරලා ටක් ගාලා කවුරුත් නෑ. පොල් වෙලේ කඩන් පාසේ ඉඳන් ටක් ගාලා ටක් ගාලා. දෙන්නේ නැද්ද මට? මට බඩු කන්නේ. කොහෙද බල්ලා? කොහෙද බල්ලා? සාජන් මහත්තයෝ මගේ ප්‍රමෝෂන් එක. සාජන් මහත්තයෝ. සාජන් මහත්තයෝ අනේ. ඔය ඉඳපන්. ඔය ඉඳපන්. ඔහොම ඉඳපන්. වරෙන් වරෙන් වරෙන්. මොකද හත් ගහන්නේ? නේ? අපි පොත් එකට පොඩි කෙනෙක් අල්ලනවා. අර වෙන ගේමක් දීලා ඔබ කියලා අර මට බඩු දුන්නේ නැහැ කියපන්. අම්මපා කියපන්. දුන්නේ නෑ. ඕක මං නිකන් අර පොලිසියෙන් පැනලා මටත් දුන්නේ නැහැ බඩු. ඔය දෙක මං උස්සලා ගත්තා. දැන් පක්කේට සල්ලිත් නෑ මොකක්වත් නෑ. හොඳ වැඩේ ඔකට හොඳ වැඩේ. ගහලා හදපන්. අල්ලන් පලයන් ඕක මං කියන්නේ කොහොමද? ආපන්. වල ගහලා යමන් එන. පොලිසිය යන්නේ නෑ ඔය. ගහලා යමන් යන්නේ. හුකා. මොකද්ද යකෝ? කැඩුණා නේ. අරන් ආව එකනේ උඹ කෙලියෝකට. දෙන්නත් එක්ක ඕකයක් ගහමු. අරුගේ තියෙන්නේ ඇල් අතුරුන කොහොමද වදින්නෙත් නැහැ මේවා. චේ. උඹ ගහපන් මේක එහෙනම් ටිකක් උඹ ගහලා දීපන්. තොප් බඩු බාර හැබැයි ඇල් අතුරු ගන්න. බඩ පපුව දාගෙන යන ඔබ. තොප් බඩු බාර. ඒ ගොඩ සැරේ පයින්. අපි ඇල් අතුරන් ඉවල බොන මිනිස්සු නේ මචං. අර පොලිස් කාරයෝ දෙන්න තාම යන්නේ නෑ. මොන පැත්තෙන් ආවේ? අප්පලාමි අපි කතා කර කර හිටියේ. මොන වගේ උන් ආවේ? නේ? දෙක මං පැන්නා. ලෝක බාරේ උඹ පැනලා තියෙනවා කියන විදිහට නේ. ඇත්ත වලා මේ උඹ තමයි දවසකට ඔය බඩු ඩිංගක් බොන්න දුන්නේ නෑ ඌ. බාන්න. ගහපන් ගහපන් ඉක්මනට ගහපන්. මොකෝ බඩු තරයිනේ. නෑ සැර වැඩි බං. අම්මෝ රාම මහත්තයෝ. හරි ඉතින් බලනකො මේ පාර ප්‍රොමෝෂන් එක ඉවරයි නේ. ඒකනේ රාම මහත්තයෝ. දැන් යන්න බලන්න වෙන මොකක් හරි දෙයක් අල්ලගන්න යමු. ගිය පාර නම් ටයිලොක් විජේපත්‍ර ටික හරි අහු වුණා නඩුවකට. මේ පාර මොකක්වත් නෑ. අහුවෙච්ච ටික අතට අහුවෙච්ච එක බැරුණා. යමන් බලන්න යමන්. වදින්නේ නෑ කිව්වට මේ යටිපට වැදුණනේ හොඳටම. හරි ඔක්කොම ගහපන්. මට නම් ඇති. ඔක්කොම දාලා ගියා බං ඒකට. මේ බර. යමන් යමන් මේ අර අරුන් ඇති මේකේ. යමන් යමන්. පකේ දුවන්න උනේ නෑ බඩුනේ. ගනින් අදපන්. මට කෙලින් වෙන්න නෑ බං. ගියා මටත් නෑ මේ වෙලාව. දැන් කොහොමද දාගෙන ඉන්නේ ඇති දැන්. මගේ පස්සේ. දීපන් මගේ ෂර්ට් එක. වරෙන් යන්න. නෝනා මගේ සුදු නෝනේ. මට හොඳටම බොන්න ඕනේ. මට හොඳටම බැරි යන්න බෑ. ජීවන මේ ගමන සංසාරේ යන්නේ අමදාරේ යා හැකි දෝ මේ සංසාරේ. මට බැ මට නම් බැ. නෝනා මගේ සුදු නෝනේ. ඔව් දැන් වැල මට වගේ මට අරන් යන්නත් බැ. යමන් යමන් යන්න යමන්. වරේ ඒ වරේ. උඹ ඇදගෙන හරි මං ගෙදර අරන් යන්න ඕනේ නෑ. වරේ යන්න. යන් යන්. යකෝ වරේ යන්න මේ රෑ කකුල් දෙක යනවා බොඩිය යන්නේ. කොහොමද යන්නේ? කකුල් දෙක යනවා බොඩිය යන්නේ. උන් වතුර කනවනේ. ඔව් මෙතන නිදාගනින් මම ටක් ගාලා ගෙදර ගිහින් එනවා. උඹ ගිහින් නැත්තම් පස්සේ මං එනවා උඹ එක්ක බොත්තේ ඉඳපන්. නෝනේ මගේ සුදු නෝනේ. මට හොඳටම බොන්න. යාළුවෝ නියම යාළුවෝ මගේ යාළුවෝ. මේ අපි අර ඔට්ටු දීපු නෑනේ. නියම යාළුවෝ. ඉතින් මේ ගැන ඉන්නේ උඹ. නෑ බං පිටි පෙන්නන්න. දැන් උඹ දෙකපන්. පිට එකක් යන්නේ සර්. යමන්කෝ උඹට පෙන්නන්න පිටි. අනේ පිටි පැකට් එක ගිහින් දෙනවා බං. ඔහොම බීලා. අමාත්‍යෝ මගේ ප්‍රමෝෂන් එක. හරි හරි නැගපන් නැගපන්. යමන්. පොලිස් කාරයෝ විශ්වාස කරන්න බෑ මුන්ට කොච්චරවත් තිබුණා අන්තිමට මම්ම තමයි අරන් යන්නේ. කොළුගේ පිටි පැකට් එක.